ආයිබෝවන් අපේ TV YouTube නාලිකාවට ගුණන් ආදරෙන් පිළිගන්නවා මම අද ඔයගලන්ට කරන්න යන්නේ කලින් කරපු අපේ අර රිබන් වලින් කරපු මල් බකට් එකේ ඉතුරු කොටස ඒ අපි මල් වලින් ඒ මල් බකට් එක ප්‍රෝ ගන්න හැටි තමයි ඔයගලන්ට අද මම කියලා දෙන්න යන්නේ හරි දැන් අපි මේ මහගෙන තියෙන තද පාට මේ රිබන් එකක ඉන්නේ ඒකට අපි ඊගාවට මහ ගන්න මල ලා පාටක් වෙන්න ඕනි මේ මලට වැඩි පොඩ්ඩක් පොඩි වෙන්න ඕනි එහෙම අපි දැන් මේ මලත් මහ ගමු මේ විදියට නූල රිබන් එක දාගෙන ගැටේ ඒ ටික මම කලින් ඔයගලන්ට පෙන්නුවානේ ඉතින් නේ මෙහෙම අරගෙන රිබන් එකේ හොඳ පිට තියාගන්න හොඳ පිට තියාගෙන ඒ රිබන් එකේ මැද්දෙන්ම නැවත මේකට කිට්ටු වෙන්න මේ කොලේටයි මේ මල් පෙත්තටයි කිට්ටු වෙන්න න රිබන් එකේ මැද්දෙන්ම ආපහු පල්ලෙහාට ගන්න. එතන පුංචියට ගැටේ හිටින්න ඇද ගන්න. ඊට පස්සේ දැන් මේ දුර තමයි වටේටම ඉතුරු මල් ටික යන්න ඕනේ. නේ ආයි ඒ ළඟින්ම ගන්න. හැමතිස්සෙම මේක අතින් පොඩ්ඩක් තද කරගන්න මොකද නැත්නම් ඒ ගැටේ ආපහු උඩට එන්න පුළුවන්. මේ රිබන් එකේ උඩ දැන් මේ යන මේ රිබන් එකට එකේ පොඩ්ඩක් ගෑවෙන ගන්නට ගන්න මේ විදියට පැහැදිලිව පේනව නේද නේ මේ මලට කිට්ටුවෙන් අර දුරින්ම නැවතත් යටට ගන්න මෙතනින් ඇඟිලි තුඩෙන් මෙහෙම අල්ලගන්න මේ මල් පකට් එක ඉවර වෙනකම්ම ඕගොල්ලන් කැමති පාට වලින් රිබන් දාගන්න. රිබන් දාගෙන මහ ගන්න පුළුවන් මේ ලස්සනට දැන් ඕගොල්ලන්ට ඉතින් හිතෙනවනේ මේ පාට ළඟට මේ පාට හොඳයි එහෙම කියලා. දැන් අපි මේ මහන්නේ එකම වගේ මල් එකම විදිහේ මල් තියෙන මල් බකට් එකක්. කරකිලා තියෙන පැත්තෙන් අනිත් පැත්තට මෙහෙම කරකවලා හොඳ පිට දන්නවනේ රිබන් එකේ හොඳ පිට දිලිසෙන පැත්තේනේ මම දිලිසෙන පැත්ත තියාගන්න. තියාගෙන රිබන් එකේ මැද්දට ගන්න. තව තියෙනවා දැන් මේ මම එකකට මේ මල් බකට් එකට මහලා තියෙන්නේ මේ විදිහේ කොළනේ. තව තියෙන එක විදිහේ කොළ මේ කොළ හදා රිබන් එකෙන් තව එක විදිහට කොළ හදා ගන්න හැටි. මම ඒව ඔයගලන්ට අපේ ඉදිරි වැඩසටහන් වලදී ඒව හදන හැටිත් කියලා දෙන්නම් අපිත් එක්කම ඉන්නකෝ. එතකොට ඔයගලන්ට මීට වැඩිය ලස්සනට දේවල් මේ කියලා දෙන්න පුළුවන්. ඉතින් මේ අඩු වියදමින් කරගන්න, ගෙදරට ලස්සනට තියාගන්න, අඩු වියදමින් කරගන්න දේවල් කියලා දෙන්නම්. මේ ඉවත යන දේවල් වලින් කරගන්න පුළුවන් අත්කම් නිර්මාණ. දැන් මේක ඇත්තටම මෙහෙම මේ ගහ ගන්න බැහැ කියලා මේ හිතෙන්නේ නැති කෙනෙක් ඉන්නවනම් මෙතන පුංචියට මෙහෙම රවුමක් ඇඳ ගන්න. පොඩි රවුමක්. ඒ රවුම ඇඳගෙන ඒ රවුම වටේට රිබන් එකේ පෙති ටික ගහන්න. රිබන් එකෙන් ඒ මල් පෙති ටික ගහ ගන්න. එතකොට ඒක මේ ලේසි අර ඒක තනි එකපාරට හිතලා කරගන්න බැරි කෙනෙක් අමාරු කෙනෙක් ඉන්නවා නම් පුරුදු වෙන කෙනෙකුට ඒ වගේ කරගන්නත් පුළුවන්. අන්න දැන් අපි මේ මල මහගෙන ඉවර. අපි ඊගාට රේණු ගහ ගන්න හැටි චුට්ටක් බලමු. ඉතින් ගිය සැරේත් මම මේ මලේ රේණුව හදා ගන්න හැටි කියලා දුන්නා. ඒ වුණාට කමක් නැහැ. අපි මේ මලෙත් රේණුව හදාගමු. මේ පැත්ත හරවගෙන මේකට ගැටයක් දාගන්න මෙහෙම. මේක අදිනකොට මේ අතන අල්ලගෙන ඕනේ අදින්න. එක පාට ඇද්දොත් එහෙම මේ එන්න පුළුවන් අර අපි දාපු ගැටේ උඩට ගැටයක් දාගන්න. අපි මේකේ රේණුව දානකොට දැන් මේක ලා පාට මලක්නේ. ඒකට රේණුව දාන්න ඕනේ තද පාට රිබන් එකකින්. අපි ඒ නිසා මේකට දාමු නිල් පාටි රේණුව. ගැටයක් දාන්න. ඔයගොල්ලන් මේ දාන මේ රිබන් වල තියෙන්නේ මේක මේ
කැපෙන කෑල්ල මේක ඉටිපන්දමක් අරගෙන පුච්ච ගන්න. නැත්තම් මේ නූල යනවා දිගටම. නූල ගියන් පස්සේ අපරාධ නැහැ අපේ නිර්මාණය අහක දාන්න වෙනවනේ. ඒ නිසා ඒක අපි වැඩි කාලයක් තියාගන්න රාමු කරගන්න ගන්නකොට මේ ඉටිපන්දමක් අරගෙන ඉටිපන්දමේ මේ රිබන් එකේ මේ කෙරවල මේ නූල් යනවනේ. ඒ නූල් යන්නේ නැති වෙන්න පුච්ච ගන්න. ඊට පස්සේ මේ මලේ රේණුව ගන්න අරගෙන මම කියලා දුන්න විදිහට මෙහෙම අල්ලගෙන මේක වටේ වතාගෙන දෙකටුව වටේ වතාගෙන එතන ගහලා එතනින් අල්ලගෙන ඔල්ලට අදින්න. මෙතෙන්ටත් දාගන්න මෙහෙම ගැටයක්. ඔයගොල්ලෝ කැමති ගැටයක් දාගන්න. ඉතින් ඒක මේ මං කියන ගැටේම දාන්න කියලා දෙයක් නැහැ. මම ගැටයක් දාන්න තදට දාලා කපලා ඒකත් පුච්ච ගන්න. මේ විදිහට අපි තව මලක් මහගමු. අපි ඊගාවට මේකේ මෙතෙන්ට දාගමු මලක්. මම ඒක ගහන්නේ නිකම්ම. හොඳේ මේ මල මෙහුවා වගේ තමයි මේක ගන්න. දැන් මේක ගැහුවේ පෙත්තේ මැද්දට. මේක ගහන්නේ මෙහෙම නිකම්ම. ඔය පේනවනේ. නිකම්ම රෙද්දට ගහ ගන්නවා. කැදගෙන මෙතෙන්ට මේ රිබන් එක දිගහැරලා මෙහෙම ඇඟිල්ල තියාගන්න. එතකොට අර මෙහෙම ආපහු ගහලා අදිනකොට මේ ඇබරෙන්නේ නැහැ මේක. නැත්තම් කැරකිලා ආයේ දිගාරින්න ගියාම ටිකක් වෙලා යනවා. එහෙම වෙන්නේ නැහැ. මේ තිස්සලෙම එහෙම කරාම රිබන් එක අල්ලගත්තාම හරි. ඕගොල්ලන්ට ඉතින් මීට වැඩිය ලේසි ක්‍රමات මතක් වෙන්න පුළුවන් මහනකොට. ඉතින් ඒක අර මහනකොට මේ එක්කෙනාට එක අදහස් එනවනේ ඉතින්. මේ වගේ වැඩක් කරනකොට මේ හිඩස් තියෙන තැන් වලට ඔයාලට හිතුණු ඉතින් තව මෙතෙන්ටත් පෙත්තක් එන්න ඕනේ. එතකොට ලස්සනයි කියලා ඒක ඔයගොල්ලෝ කරගන්න. ඒක ඔයගොල්ලන්ට හිතෙන විදිහට ඒ හිඩස් තියෙන තැන් වලට පෙත්තක් මහගත්තොත් හොඳයි නා. එහෙම හිතෙනවා නම් එහෙම මහගන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. මේ මන් දාලා තියෙන පෙති ගානම දාන්න ඕනේ. එහෙම එකක් නැහැ. ඔයාලගේ හිතට ලස්සන හැමෝටම ඉතින් ලස්සන තේරෙන්නේ මේ ලස්සන විදිහකට කරගන්න. මේ හිඩස් තැන් වලටත් පෙත්තක් ගාලා ඔහොම හදාගන්න පුළුවන්. තමන්ගේ නිර්මාණය තමන්ට කැමති විදිහට කරගන්න පුළුවන් නේ. හරි. දැන් ඔන්න අපි මේ නිර්මාණය මලත් මහගෙන ඉවරයි. එකටත් අපි මෙහෙම යටටම ගැටයක් දාමු. දාලා ඊට පස්සේ එකත් කපාගෙන එකත් පුච්ච ගන්න. අපි ඒකටත් දාමු රේණුවක්. එතකොට අපි දැන් අයින් කරපු කෑලි වලින් අරගෙන අපිට ඒ රේණුව දාගන්න පුළුවන්. දැන් මේකත් ලානේ. ඉතින් අපි මේ තද පාටකින් දාමු ඒකටත්. පොඩියට කඳක් දාගමු.
Tamanට කැමති හැඩයකට එන විදිහට දැන් මෙහෙම. දැන් අපි මෙතන නම් මෙහෙම දාන්න හිතන් ඉන්නවනම් අපි මෙතනින් මෙහෙම දිගටම මෙහෙම ගන්න. ගාලා ඒක අදින ඉවරෙටම ඇදගෙන ඊට පස්සේ මේ පැත්තේ කෙරවලෙන් ගන්න. අරගෙන මේක මෙහෙම ඉදිකටුව වටෙන් ඔතන්න. රිබන් එක වටේට මම ඔතාගෙන ගන්න. දැන් මෙන්න මේ හැරියේදී දැන් මේක හිටින්නේ නැහනේ. මෙහෙම අපි අතහැරියට හිටින්නේ නැහැ. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙහෙම ඔතාගෙන මේක මේ අවශ්‍ය කරන හැඩේ අරගෙන එතනින් දිකටුව එතනින් ගහන්න ඕනේ යටට. මේ විදිහට. එතකොට ඒ හැඩේ නැවතුණා. ඊට පස්සේ නැවතත් ඉදිකටුව අරගෙන මේ පැත්තෙන් ආයේ මේක රටේ ඔතා ගන්න. ඒක ඕනෙම දුරකට දැන් ඔයගලන්ට ටිකක් දුරට මෙහෙම මේ දැන් මේ වෙන මෙහෙ වගේ හැඩයකට අත ගන්න ඕන නම් ඒ ප්‍රමාණය මෙහෙම අතින් හදාගෙන නූල මේව කරගෙන මේ ඉදි කටුවෙන් එතනින් උඩට අරගෙන ඒ හැඩ අතින් හදා යටට ගහන්න ඕනේ. යටට ගැව්වහම ඒ හැඩේ එනවා. ඉවර කරනවා. ආපහු එතනින් මේ හැඩයට තමයි මේ අත්ත හදාගත්තේ. ඊට පස්සේ අපි ඒකට කොළමහමු. මේක කටේ දාගන්න. මතක ඇතුව මේ ඔක්කොම පුච්ච ගන්න මේ ඉටිපන්දමකින්. ඊට පස්සේ ඒකට කොළයක් දාන්න. මේකෙදිත් රිබන් එක හොඳ පිට උඩට එන්න ඕනේ. අරගෙන ඒක දැන් මේ කොලේ ගහනකොට කොලේ මුදුනට යනකොට රිබන් එකේ අනිත් පැත්ත වැදුනත් ඒක කමක් නෑ. මොකද ටිකක් ලා කොළ පාටක් තියෙනවා, තද කොළ පාටක් තියෙනවා. එහෙමනේ කොළ එක විදිහනේ එක මේ විදිහේ කොළ නැහැනේ. ඒ නිසා ඒක චුට්ටක් වෙනස් වුණා කියලා ඒක ගැන හිතන්න ඕනේ නැහැ. දැන් මේ මුළු බකට් එක පිරෙන්නම මම මල් මහන්න යන්නේ නැහැ. ඔයගලන්ට මේ රවුම පිරෙන්නම රවුම පුරාවට මේ හැරේ ඉඳන්ම එනෙන් කොළ අතු මල් පහත් වෙච්ච කොළ ඒ විදිහට මල් දාන්න. මම මේ විදිහට කරගෙන ආපු නිර්මාණයක්. මේ විදිහට මේ පිරෙන්න ලස්සනට දාගන්න. මේ එකම කොළ පාටක් එහෙම දාන්න එපා. ඒක විවිධ ගස් තියෙනවනේ විවිධ මල් තියෙන. ඒතර එක එක පාටට කොළ දාගන්න. ඒ අස්සෙන් මේ වගේ හිඩසක් තියෙන තැන් වල දැන් මේ වගේ හිඩස් තැන් වලට කොළ පාට මලක් එක්ක පොහොට්ටුවක් ඒ වගේ දෙයක් දාගන්න. දැන් මේකේ තියෙන මම ඒ ඇස්සයට තැන් වලට දාගෙන මේ කොළ ඒ වගේ කොළ දාගන්න. ඒ අමතරව පොහොට්ටුවක් දාගන්න. පොඩි මලක් ඒ විදිහට ලස්සනට මෙන්න මේ වගේ මල් බකට් එකක් නිර්මාණය කරගන්න. ඉතින් දැන් ඕගොල්ලොත් මේ වගේම ලස්සනට මල් බකට් එකක් හදලා අපිට එවන්න ෆොටෝස් එවන්න අපිත් බලන්නම්. දැන්ට අද කරපු නිර්මාණයෙන් අවසන් ඉදිරියේදීත් මේ වගේම ලස්සන අත්කම් නිර්මාණයකින් නැවත ඔබ හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට